මේ මගේ දවස් 30 මං කරපු කැලරි ඩෙෆිසිට් චැලෙන්ජ් එකක්. මං ට්‍රයි කරන්න ඕන වුණා කොහොමද මේක වැඩ කරන්නේ කියලා. මගේ ස්ටාර්ටින් වේට් එක වුණේ 89.3. මං දවස් 30ක් පුරාවට මේක කරන්න ට්‍රයි කරා. මම හැම දෙයක්ම කැලරිස් මං ට්‍රැක් කරා. ට්‍රැක් කරලම තමයි මම මේ දාලා තියෙන්නේ හැම ඩේට් එකක් යටින්ම. කීප දවසක් චීට් වුණා. ඒ වුණාට මං ඊළඟ දවසින් ඒක රිකවර් කරන්න බැලුවා. මට නෝමලි ගන්න පුළුවන් කැලරි 2000 ගාණක්, 2200 ගාණක් පර් ඩේ. ඒ වුණාට මං ට්‍රයි කරා 1300කට වගේ අඩු කරගන්න. මං දවස් ඔය හයිලයිට් කරලා තියෙන දවස්වල මං හරියට මේක කරා. සමහර දවස්වලට බැරි වුණා. ඒත් මගේ බර අඩුම කිලෝ 85.7ක් වෙනකම් බැස්සා. දැන් මගේ වේට් එක 86යි, 85.5 86යි අතර තමයි දෝලනය වෙන්නේ. මම දැන් දැනට ඩයට් එක නවත්තලා තියෙන්නේ. මට හිතෙන හැටියට මේ මෙතඩ් එක ගොඩක් සක්සස්. ඔයාලටත් ට්‍රයි කරලා බලන්න පුළුවන්..